ආයිබෝන් දුවේ පුතේ 9 10 වසරවලදී කතා කරන විද්‍යුත් පැතුරුම්පත් පාඩමට අදාළ Excel ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් පුතේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග වලට තියෙන්නේ Excel විතරයි. නෑ Excel විතරක් නෙවෙයි. තව මෘදුකාංග ගොඩක් තියෙනවා. ඒ අතරින් කිහිපයක් ගැන මතක් කරොත් LibreOffice Calc, OpenOffice Calc, ඒ වගේම numbers, ඊළඟට Google Sheets මේවා ප්‍රධාන වශයෙන් අපි කතා කරන දේවල්. ඒ ඔයගොල්ලන්ගේ පෙළ පොතේ මේවා දකින්න ලැබෙනවා. අපි අද කතා කරන්නේ Microsoft සමාගමෙන් නිෂ්පාදනය කරන ලද Excel මෘදුකාංගය ගැන. ඇත්තටම පුතේ Microsoft සමාගම මේක Office package එකක් තුලදී තමයි එව්වේ. වදන් සැකසුම් මෘදුකාංගයක් විදිහට Word, ඉලෙක්ට්‍රොනික සමර්පණ විදිහට PowerPoint, විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් විදිහට Excel, ඒ වගේම database වලට access software එක විදිහට මෘදුකාංග කිහිපයක් එකතු කරපු Office package එකක් විදිහට තමයි මේක හඳුන්වා දුන්නේ. ඉතින් ඒ Office package එකෙන් අපි අද කතා කරන්නේ Excel ගැන. මුලින්ම අපි Excel open කරගෙන ඉමු. ඒකට අපි start button එක උඩ click කරලා මෙතනින් Excel කියලා search කරාම මේ විදිහට open වෙනවා. ඔයගලන්ට පුළුවන් මේක open කරන්න. මේ interface එක තමයි ඔයගලන්ට open වෙච්ච ගමම පේන්නේ. ඉතින් මේකේ තියෙන blank workbook එකට මම click කරලා යනවා. හරි. මේ interface එක තමයි අපිට හම්බෙන්නේ. මේක නිකන් අපේ ඉස්කෝලේ hot rule පොත වගේම තමයි. ඇත්තටම පුතේ අපි මේ Microsoft Excel නැත්නම් අපි මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග භාවිතා කිරීමෙන් අපිට ලැබෙන වාසි ගොඩක් තියෙනවා. ඒ තමයි අපි ඉස්කෝලේදී මොනවා හරි අපේ data ටිකක් එක තැනකට ගොනු කරගන්න ඕන වුණු වෙලාවක කොළවල ලියලා එහෙම එකතු කරගන්නවට වඩා එක section එකක ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් grade 9 section එකේ මේ වාරේ පළවෙනි වාරේ ලකුණු කියලා අපිට පුළුවන් මේ workbook එක නම් කරන්න. ඒතර මේ පොතට අදාළව අපිට නමක් දීලා අපිට මෙතනදී මේ sheets කියලා තියෙන එක නම වෙනස් කරගන්න පුළුවන් grade 9A. ඉතින් මේක උඩ double click කරාම මේ විදිහට ඔයගලන්ට නම වෙනස් කරගන්න වෙනවා. ඒතර ඔයාලට පුළුවන් ඊළඟට මෙන්න මෙතන තියෙන මේ plus mark එකෙන් new sheets කියලා grade 9 B කියලා class දෙකක් හදන්න. හරි. ඒතර ඕගලන්ට මේ sheet එක තුල එකම section එකේ පළවෙනි වාරයට අදාළ ලකුණු මොනවද කියලා එක තැනක ගොනු කරගන්න පුළුවන්. කොළ අරගෙන අතින් ලියනවට වඩා ගොඩක් පහසුවෙන් මේ වැඩේ කරන්න පුළුවන්. එකම ටෙම්ප්ලේට් එකක් හදාගත්තට පස්සේ ඒක copy paste කරලා අපිට edit කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩක් පහසුයි අපේ වැඩ කරගන්න මේ Excel හරහා. ඊට අමතරව මොනවා හරි ගණන් එකතු කිරීම, අඩු කිරීම, ඒ වගේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ළමයින්ගේ ලකුණු ටික එක ළමයෙකු සියලුම විෂයන් වලට ගත්ත ලකුණු total එක ගන්න ගියාම අපිට calculator එක අරගෙන අපිට මේ තියෙන calculator ඒ වගේම අපි ගාව තියෙන calculator එකක් භාවිතා කරලා 78 එකතු කිරීම, 96 එකතු කිරීම, 56 එකතු කිරීම, ඔන්න ඔය වගේ එකින් එක එකතු කරන්න වෙනවා. නමුත් Excel හරහා අපිට formulas නැත්නම් සූත්‍ර භාවිතා කරලා මේක ඉතාමත් පහසුවෙන් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට තව මොනවද මේකෙන් තියෙන වාසිය? තව අපිට තියෙන වාසියක් තමයි ප්‍රස්ථාර මගින් අපිට පුළුවන් දත්ත නිරූපණය කරන්න Excel භාවිතා කරලා. අපේ document එකක් අපි ගාව තියෙනකොට කොළවල ලියපු documents නැතිවීමේ සම්භාවිතාවය වැඩි. නමුත් Excel වලින් හදලා තියෙන document එකක් අපිට save කරගන්න පුළුවන් අපිට අවශ්‍ය ඕනෑම තැනක. හරි. මේත් එක්කම මම තව පොඩි දෙයක් කියලා දෙන්නම්. ඒ save සහ save as වල තියෙන වෙනස. save කියලා කියන්නේ ඔයගොල්ලෝ කලින් මොකක් හරි document එකක් save කරලා තියෙනවා නම්, ඒ කියන්නේ මේ ඔයා හදාගෙන යන file එක ඔයගොල්ලෝ මීට පෙර save කරලා තියෙනවා නම් ඔයාට දැන් තියෙන්නේ save button එක press කරන්න විතරයි. ඒතර ඔයගොල්ලෝ කරලා තියෙන එක automatically save වෙනවා. නමුත් ඔයගොල්ලෝ මුල් වතාවට මොකක් හරි document එකක් save කරන්න යනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම save as කියන එක දෙන්න ඕන. එතකොට තමයි ඒ අදාළ direction එක කොතනටද මේක save විය යුත්තේ කියලා ඒකට අදාළ නමක් සමගින් save කරන්න අවස්ථාව ලැබෙනවා. ඒතර මේ save සහ save as වල වෙනස දැනගන්න. ඒතර අපිට පුළුවන් අපේ document එකක් ආරක්ෂා කරගන්න පසු භාවිතයට මේක පාවිච්චි කරන්න save කරන්න. හරි. මම ඔයගලන්ට අද කියලා දෙනවා කොහොමද අපි table එකක් හදාගන්නේ කියලා. ඒකට මම ඉස්සෙල්ලම කරන්නේ
පළවෙනියටම මම මාතෘකාවක් දාගන්නවා. student marks කියලා. හරි. මම නිකම්ම මෙතන ටයිප් කරගෙන යන්නම්. ඊට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේවා වෙනස් කරගන්නේ කියලා. හරි. මුලින්ම මම දෙනවා index. ඊට පස්සේ මම දෙනවා name. ඊට පස්සේ මම දෙනවා subject. හරි. මම මෙතනින් දානවා subject වල නම් ටික. science, math, ICT. හරි. ඔයගලන්ට පේනවා ඇති මම මෙතනින් ඉලක්කම් පහක් සිලෙක්ට් කරනවා කියලා හිතින් කළා වුණාට මෙතනදී එකම ඉලක්කම් ටික ආවේ. නමුත් මට ඕන field series. ඒ කියන්නේ මට ඉලක්කම් ටික ඕන 1 2 3 4 5 විදියට. ඒකින්ද මම field series දැම්මා. මොකද උනේ 1 2 3 4 5 කියලා මට ඕන විදිහටම වැටුණා. දැන් මම ළමයිගේ නම් දෙනවා. කමල්, අමර, නිමල්, නයනා, සුමුදු. හරි. මෙන්න මේ විදිහට මම නම් පහක් දෙනවා. ඊට පස්සේ මම මේවට ලකුණු දා ගන්නවා 56යි 98යි 100යි 68යි 95යි 98යි 96යි 78යි 88යි. මේකෙදි දෙනවා 56යි 34යි 21යි. දැන් අපි දාමු 36ක් වගේ. හරි. 89යි 91යි 76යි. හරි. මේ විදිහට මම ලකුණු දුන්නා. දැන් ඔයගලන්ට මේක බැලුව බැලමට ටේබල් එකක් වගේ පේන්නේ නැහැ. දැන් අපි බලමු මේක කොහොමද අපි ඉස්සෙල්ලාම ටේබල් එකක් විදිහට ලස්සනට හදාගන්න කියලා. මුලින්ම මම මේක all select කරලා. ඒ කියන්නේ මම type කරපු කොටස සම්පූර්ණයෙන් select කරලා මම මෙතනදී මෙන්න මෙතන තියෙන board එක උඩ select කරලා දැන් තියෙන මෙතන bottom board එකක් මම මෙතනට ගිහිල්ලා දෙනවා all borders කියන එක. හරි. හැම එකම borders වෙලා ඔයගලන්ට තියෙනවා පේනවා ඇති. දැන් මට ඕන මේ student marks කියන එක මේ ඔක්කොටම add වෙන විදිහට දාන්න. ඒක නිසා මම මෙතනදී merge and center පාවිච්චි කරනවා මේ ඔක්කොටම පොදුවේ මේක දාන්න ඕන නිසා. ඊට පස්සේ මට පුළුවන් index number. ඒතර මෙන්න මේ දෙන්න. මෙතන මේ student කියන එකට අදාළ subject කියන එකට අදාළවනේ මේ ටික තියෙන්නේ. ඒතර මේ subject කියන එකත් අර කලින් වගේම මොකද කරන්නේ? merge and center කරා. ඒ වගේම මෙන්න මේ දෙන්නවත් මම මොකද කරන්නේ? merge and center කරනවා. මෙයාවත් merge and center කරනවා. දැන් පේනවා ඇති ගාන්ට් ඒ ටික ආවා. දැන් මම මේ ඔක්කොම ටික align ඔක්කොම center කරනවා. මේ තියෙන align center ඒ වගේම මෙතන තියෙන්නේ middle align. ඒ කියන්නේ මෙතන කොහොමද තියෙන්න ඕන සහ වචනේ කොහොමද එන්න ඕන කියන එක. මේ උඩින් කියන එකෙන් කරන්නේ වචනේ යන්න ඕන උඩටද මැදටද යටටද කියන එක තමයි මෙතන තීරණය කරන්නේ. මෙතනින් තීරණය වෙන්නේ align එක left ද right ද එහෙම නැත්නම් මැදද තියෙන්න ඕන කියන එකයි. හරි. ඊට පස්සේ මෙන්න මේ කට්ටියවත් මම එහෙම සිලෙක්ට් කරලා පැහැදිලිව මදි වගේ. ඒක නිසා මම කරන්නේ මෙයාලව ටිකක් ලොකු කරගන්න. හරි. මේගොල්ලන්වත් ටිකක් ලොකු කරගන්නවා. හරි. මම දැන් මේ විදිහට හදාගත්තා. මට දැන් මේ student marks කියන එකට මේ දීලා තියෙන එක වෙනස් කරගන්නවා. times new row විදිහට. මම මෙතනදී size එක වෙනස් කරනවා 24කට විතර. හරි. ඉතුරු ඒවායිත් මම size එක වෙනස් කරනවා. මේ තියෙන ඒවායි ඔක්කොගේම size එක මම වෙනස් කරනවා 16කට 18කට විතර. දැන් ඔයගලන්ට පේනවද මෙන්න මේ කට්ටිය මොකද උනේ? හිර වෙලා පැක් වෙලා වගේ තියෙනවා. මම මෙතනදී මෙයාලගේ මේ orientation එක වෙනස් කරනවා මෙන්න මේ විදිහට. ඉඩ මදි නිසා පේන්නේ නැත්තේ මම ටිකක් පහළට දැම්මහම ඔයගලන්ට පේනවද දන්නේ නැහැ orientation එක මොකද වෙලා තියෙන්නේ. පහළට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේගොල්ලන්ව size එක චුට්ටක් වෙනස් කරනවා. ටිකක් අඩු size එකකට දා ගන්නවා.
12ට විතර දාලා මම මේක ටිකක් කෙටි කරාම ඔයගලන්ට පේන්නේ ලස්සනට ඒක. ඉතින් මේ තමයි basically අපි table එකක් හදාගන්නකොට කරන alignment සහ ඒ වගේම ඒ අදාළ font වෙනස් කිරීම. ඉතින් මේකෙත් අපිට size එක ටිකක් අඩු කරගන්න පුළුවන්. මම ගොඩක් වැඩි කරලා පෙන්නන ඔයගලන්ට. ඔයගලන්ට ගැලපෙන විදිහට මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ හදන table එකට කොයි විදිහටද දැන් මේක මෙහෙම ගැලපෙන්නේ නැහැ වගේ නම් ඔයගලන්ට අපෝ තිබුණු විදිහටම වෙනස් කරගන්න පුළුවන්. ඒකට ඔයගලන්ට control z එකක් දුන්නා නම් ආපහු මේ ටික back වෙලා ඔයගලන්ට පේනවා ඇති තිබුණු විදිහටම වෙනස් වෙනවා. කිසිම ගැටලුවක් නැතුව. ඉතින් back කරගන්න control z ඒ වගේම undo සහ redo කියන දෙක මතක තියාගන්න control z සහ control y. ඉතින් මේකෙන් මම කතා කරේ මේ ටික විතරයි. ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරනවා අපි කොහොමද total එක average එක min එක max එක සහ count එක ගන්න කියලා. ඒවට අදාළ සමීකරණ පාවිච්චි කරනවා වගේම ඒවට අදාළ සූත්‍ර පාවිච්චි කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.